සිකුරාදා දවසක්. සතිය දවස්වල මං සාමාන්‍යයෙන් ඇහැරෙන්නේ 5:40ට විතර. මොකද මගේ ජොබ් එක ස්ටාර්ට් කරන්නේ 7:45ට හින්දා මං 7:10ටවත් ගෙදරින් යන්න ඕනේ. ටොබී නම් තාම නිදිමතේ ඉන්නේ. මං ගෙදර හිටියත් එයාගේ වැඩේම උදේවරුේ නිදා ගන්න එක. මුණ හොදලා මොනා හරි කාලා ටොබි එළියට එක්කන් යන්න ඕනේ. යුනිවර්සිටි යන කාලේ නම් ලෙක්චර්ස් තිබ්බේ 9ට හින්දා මෙච්චර උදෙන් ඇහැරෙන්න ඕන උනේ නැහැ. ඒ කාලේ නම් නිදාගන්නෙත් රෑ 1ට 2ට ආයි ඇහැරෙන්නේ ලෙක්චර්ස් නැති දවසට නම් 9ට 10ට වගේ. ඒ ජොබ් එක කරන්න පටන් ගත්තත් හරි ඒ හැමදේම වෙනස් වුණා. දැන් උදේම ඇහැරෙනවා ආයිමත් රෑ 10 වගේ වෙද්දි නිදා ගන්නවා. මං අද උදේට කන්න හදන්නේ කෝන්ෆ්ලෙක්ස්. මම උදේට සාමාන්‍යයෙන් කෝන්ෆ්ලෙක්ස් හරි චූටි බන් එකක් හරි තමයි කන්නේ. ඒ වගේම කන්න නැති දවසුත් ගොඩාක් තියෙනවා. මොකද මට උදේම කන එක තාම හුරු නැහැ. මේ තියෙන්නේ බ්ලූබෙරිස්. මට මේ බ්ලූබෙරිස් හම්බුනේ මගේ ඔෆිස් එකේ ඉන්න මැනේජර්ගෙන්. එයාට ලොකු බ්ලූබෙරි ෆාම් එකක් තියෙනවා. ගිය සතියේ අපේ ඔෆිස් එකේ ඔක්කොමලා ගියා ඒ ෆාම් එකේ බ්ලූබෙරි පිකින් වලට. එදා කොහොම හරි මට වෙන වැඩක් තිබුණ හින්දා යන්න බැරි වුණා. ඉතින් ඒකින්ද එයා ඊට පහුවෙන්ද මට මේ බ්ලූබෙරිස් ටික ගෙනල්ලා දුන්නා. ඔයාලත් කොරියන් ඩ්‍රාමාස් බලන්න ආසද? මම නම් කොරියන් ඩ්‍රාමා එකක් බලන්න පටන් ගත්තට පස්සේ ඒකේ ඔක්කොම එපිසෝඩ්ස් ටික බලලා ඉවර වෙනකම් මට ඉවසිල්ලක් නෑ. ඒක නිසා ඔෆිස් එකේ ලන්ච් අවර් එකටත් ඉක්මනට කාලි ඉවර වෙලා එපිසෝඩ් එකේ ඊටු ටික බලනවා. කාලි ඉවර වෙලා දැන් මං හදන්නේ ටොබීව එළියට එක්කන් යන්න. දැන් මම වැඩට යන්න ලෑස්ති වෙන්න ඕනේ. ඉස්සෙල්ලාම කියන්නම්කෝ මගේ ජොබ් එක ගැන. මම වැඩ කරන්නේ සිස්ටම් ඉංජිනේර් කෙනෙක් විදියට. මේ තියෙන්නේ අපේ ඔෆිස් එකේ සම එකේ යුනිෆෝම් එක. අපි කරන ජොබ් එකත් එක්ක අපිට ගොඩක් වෙලාවට ෆැක්ටරිස් වලට, සයිට්ස් වලට යන්න වෙනවා. ඉතින් ඒක නිසා අපේ සේෆ්ටි එකට තමයි සම එකේ යුනිෆෝම් එක උනත් මේ වගේ අද්දිකට තියෙන්නේ. ගොඩක් අය මගෙන් අහන ප්‍රශ්නයක් තමයි මම කොහොමද මේ ජොබ් එක හොයාගත්තේ කියලා. මට මේ ජොබ් එක හම්බුනේ මම යුනිවර්සිටි එකේ ඉන්න කාලෙමයි. යුනිවර්සිටි එකේ 4th year එක කියන්නේ ජොබ් හන්ටින් කරන කාලය. ඉතින් මට මේ ජොබ් එක හොයාගන්න මගේ යුනිවර්සිටි එකේනත් ගොඩක් හෙල්ප් කරා. යුනිවර්සිටි එකේ රෙකෝඩ්ස් හොඳයි නා. ඒ කියන්නේ අපේ එක්සෑම්ස් වල මාක්ස් එහෙම හොඳයි නම් එයාලා අපිව කම්පැනිස් වලට රෙකමන්ඩ් කරනවා. ඉතින් මේ විදියට තමයි මම දැන් මේ ජොබ් එක කරන කම්පැනි එකටත් මාව යුනිවර්සිටි එකෙන් රෙකමන්ඩ් කරා. සාමාන්‍යයෙන් අපිව එහෙම යුනිවර්සිටි එකෙන් රෙකමන්ඩ් කරාට පස්සේ ඒ ජොබ් එක අපිට අනිවාර්යයෙන්ම ලැබෙනවා. ඒක නිසා ජොබ් හන්ටින් නම් එච්චර මට අමාරුුනේ නැහැ. අපි මේ හොඳට මහන්සි වෙලා ඉගෙන ගත්තොත් ඒ වගේම අපිට ඒවයි ප්‍රතිඵලක් තියෙනවා. ටොබීට උදේටත් කන්න දීලා එයාට ආයිමත් දවල්ට බඩගිනි වුණොත් කියලා හිතලා තමයි මේකට කැම දාලා යන්නේ. මේකේ අපිට ටයිම් එක සෙට් කරන්න පුළුවන්. පැය 4කට ටයිම් එක සෙට් කරොත් පැය 4කට පස්සේ මේකේ පියන ඇරෙනවා. ඉක්මනට ගිහින් එන්නම්. හරිද? ඉක්මනට ගිහින් එන්නම්. බීන්න ගිහින් එනකම්
මම වැඩට යන්න මේ යුනිෆෝම් එක අන්තිමටම ටොබී දන්නවා මම පැය ගානකට ඉතින් එන්නේ නැහැ කියලා. ඒක නිසා මේ යුනිෆෝම් එක ඇඳගත්ත වෙලේ ඉඳන් එයා ඉන්නේ දුකෙන්. ඉක්මනට ගිහින් එන්නම්. ගිහින් එන්නම් ටොබී. ඔෆිස් එකේ සිකියුරිටි රීසන්ස් එක්ක මට එහෙම ඔෆිස් එක ඇතුලේ නම් ගොඩක් වීඩියෝ කරගන්න බැරි වුණා. දැන් වෙලාව 5යි. දැන් තමා මට වැඩ ඉවර වුණේ. ගෙදර යන ගම ඕන කරන ග්‍රොසරිස් වගේකුත් තියෙන හින්දා ඒ ටික ගන්න සුපර් මාකට් එකට යනවා. මේ සුපර් මාකට් එකේ අපිට shopping කරන ගමන්ම කාට් එකේ තියෙන ස්කෑනර් එකකින් ස්කෑන් කරලා බිල් එක හදා ගන්න පුළුවන්. ඒක නිසා කැෂියර් එකේ බිල් කරන්න ඕනෙත් නෑ. ඉක්මනට බඩු ටික අරගෙන ගෙදර යන්න පුළුවන්. I'm taking the brown line, minding my business. Then it's your stop and I can't help myself. Searching the platform for a glimpse of your profile. I'd recognize you even after a while. You thought you were flying when the train crossed the river. It was your favorite part of the ride. I pretended I am flying. මෙතන තියෙන්නේ ටොබීලාගේ කෑම. ටොබීගේ ටිකක් බර වැඩි වෙලා හින්දා දැන් එයාට මේ දවස්වල දෙන්නේ නම් ඩයට් මීල් එකක්. A break from all the things that I have to do. With a rumbling and jolting, I pour out my feelings. Something to show for my sorrows. දැන් ටොබී දොර ළඟට වෙලා බලාගෙන ඇති මං එනකම්. When the train crossed the river, it was your favorite part of the ride. I wonder where you're off to. ටොබී මොකද කරන්නේ? Knowing I could never ටොබී හැමදාම ආපු ගමන් කරන්නේ එයාව ටිකක් හුරතල් කරන එක. මගේ මෙහි ඉන්න ජැපනිස් යාළුවෝ හැමෝම කියනවා ටොබීව මෙහෙම වඩා ගත්තම ටොබී නිකන් ස්ටාර් වෝස් එකේ ඉන්න ඉවෝක් කෙනෙක් වගේලු. ඇත්තටම මටත් පස්සේ තමා හිතුනේ ටොබී ටිකක් ඒ වගේ. ගෙනාපු බඩු ටික අස් කරලා ඊට පස්සේ වොෂ් එකක් දාගන්න ඕනේ. මට අනිත් අයට වගේ ලොකු ස්කින් කෙයාර් රූටින් එකක් නෑ. මොකද මට එක එක ක්‍රීම් වර්ග ගොඩක් ගෑවම ඉන්න නිකන් හරි අපහසුයි වගේ. ආසාවට එක එක ඒවා ගත්තට ඒවා ඉතින් ගාන්නේ අරගෙන දවස් 2ක් 3ක් වගේ. ටොබීට උදේට දෙන්නේ එයාගේ ඩොග් ෆුඩ්ස්. රෑට දෙන්නේ චිකන් ටිකක් තම්බලා සුදු බත් ටිකක් එක්ක. චිකන් ගෙනාවම ඒ ටික දවස් ගානට කපලා මේ වගේ කන්ටේනර්ස් වලට දාගන්නවා. එතකොට මට වැඩට ගිහින් ආවම එයාට ටක් ගාලා කෑම හදලා දෙන්න ලේසියි. ටොබීට කොච්චර සෙල්ලම් බඩු තිබුණත් එයා ආසම බෝලවලට. මම බෝලි ගන්නවා. මේ වගේ මෙහෙම බෝලේ තියාගෙන ඉන්න වෙලාවට ඒක ගන්න ගියොත් සමහර වෙලාවට අපිව හපනවා.
අරගෙන දැන් මං හදන්නේ රෑට කෑම හදන්න. අද මම හදන්න හිතාගෙන ඉන්නේ අල උයලා වම්බටු තෙල් දාලා පිත්තර තම්බලා හරි පිත්තර ඔම්ලට් එකක් හරි. වැඩට යන දවසට නම් උයන්නේ රෑට විතරයි. ගොඩක් වෙලාවට දවල්ට අපිට ඔෆිස් එකේ කෑම ඕඩර් කරන්න පුළුවන්. එහෙම ඕඩර් කරලා හරි නැත්තම් ඔෆිස් එකේ යාළුවොත් එක්ක එළියට ගිහිල්ලා හරි තමයි දවල්ට ලන්ච් එක ගන්නෙ. ඉතින් මං කියවනේ මම ගේන හැම වීඩියෝ එකකදීම ඔයාලා මගෙන් අහන ප්‍රශ්න වලින් එක ප්‍රශ්නයකට උත්තර දෙනවා කියලා. ඉතින් අද මම තෝරගත්තේ මම කොහොමද මෙහි යුනිවර්සිටි එකට ඇප්ලයි කරේ කියලා. යුනිවර්සිටි එකට ඇප්ලයි කරද්දි අපිට අපේ ලැන්ග්වේජ් ස්කූල් එකෙන් ගොඩක් හෙල්ප් කරා. ලැන්ග්වේජ් ස්කූල් ඉන්න කාලෙම මං ගියපු යුනිවර්සිටි එකේ ඕපන් කැම්පස් එකට මම දෙපාරක් ගියා. මම ගියපු යුනිවර්සිටි එකේ රික්වයර්මන්ට්ස් විදියට ඉල්ලුවේ හයි ස්කූල් ඩිප්ලෝමා එකක්. ඒ කියන්නේ ලංකාවේ විදියට බැලුවොත් අපි A level වෙනකන් කරලා තියෙන්න ඕනේ. ඊට පස්සේ N2 හරි N1 හරි පාස් වෙලා තියෙන්න ඕනේ. ඒ වුණාට මම යුනිවර්සිටි එකට ඇප්ලයි කරද්දි මට තිබ්බේ N3 එක විතරයි. මොකද මම ලැන්ග්වේජ් ස්කූල් එකට ආවේ ඔක්ටෝබර් බැච් එකට හින්දා මට JLPT එක කරන්න පුළුවන් උනේ දෙපාරයි. ඒ වුණාට ලැන්ග්වේජ් ස්කූල් එකේ ඉන්න කාලේ N4 එකට මම තනියම පාඩම් කරලා රෙඩි වෙද්දි ඉස්කෝලෙන් මට ඉගැන්නුවේ N2 එකටයි N3 එකටයි. ඒක හින්දා යුනිවර්සිටි එකට ඇප්ලයි කරද්දි මට ලැන්ග්වේජ් ස්කූල් එකෙන් රෙකමෙන්ඩේෂන් ලෙටර් එකක් දුන්නා. ඒක තිබුණ හින්දා යුනිවර්සිටි එකට ඇප්ලයි කරන එක අවුලක් වුණෙත් නෑ. ඒ වගේම මගේ යුනිවර්සිටි ෆී එකෙන් හැම අවුරුද්දෙම ලක්ෂ 3ක් ෆී එක අඩු වුණා. යුනිවර්සිටි එකට ඇප්ලයි කරද්දි ඉන්ටර්විව් එකකුයි එක්සෑම් එකකුයි තියෙනවා. ඉන්ටර්විව් එකේ නම් එච්චර ලොකු අමාරු ප්‍රශ්න අහන්න නැහැ. එක්සෑම් එකට උනත් තියෙන්නේ බේසික් මැතමැටික්ස්යි ෆිසික්ස්යි වගේ දේවල්. මෙහි සමහර යුනිවර්සිටිස් වලට ඇප්ලයි කරද්දි නම් EJU එක්සෑම් එකක් ඉල්ලනවා. මම ගියපු යුනිවර්සිටි එකෙන් නම් ඒ එක්සෑම් එක ඉල්ලුවේ නැහැ. මම යුනිවර්සිටි එකේ ඩිග්‍රී එක කරේ ඉලෙක්ට්‍රොනික්ස් ඉංජිනියරින් වලින්. මගේ යුනිවර්සිටි ෆී එක වුණා අවුරුද්දකට යෙන් වලින් ලක්ෂ 10,50,000. ඒකත් ලැන්ග්වේජ් ස්කූල් එකෙන් රෙකමන්ඩ් කරපු හින්දා ලක්ෂ 3ක් විතර අඩු වෙලා තමයි ඔය ගාන උනේ. අනිත් යුනිවර්සිටිස් එක්ක බැලුවම අපේ යුනිවර්සිටි එකේ ස්කූල් ෆී එක ටිකක් වැඩි. ගවර්න්මන්ට් යුනිවර්සිටි එකක් නම් යුනිවර්සිටි ෆී එකත් අඩුයි. ඒ වගේම N1 වගේ තියෙනවා නම් ඔයාලට ස්කෝලර්ෂිප්ස් උනත් ගන්න පුළුවන්. කතාවෙන් කතාව කොහොම හරි කෑමත් හදලා ඉවරයි. දැන් ඉක්මනට කාලා වේලාසන නිදා ගන්න ඕන. ඉතින් ওই විදියට තමයි අද මගේ දවස ගෙවුනේ. ආයිමත් අලුත් වීඩියෝ එකක් අරන් එනකම් පරිස්සමෙන් ඉන්න.